සර් මොකද්ද අද මේ වෙන්නේ? අද අපේ පන්තියේ රිවිෂන් පන්තියේ පාසාන පාඩම තමයි කරන්නේ. ඉතින් මේ අපේ ළමයින්ට පාසාන වර්ග බලලම ඒවා අතගාලා ගල් අතගාලා ඉගෙන ගන්න අවස්ථාව හදලා දීලා තියෙනවා. ඉතින් මේ මෙතන ලංකාවේ පාසාන වර්ග බොහොමයක් සහ පිට රටවල් වලින් ගෙන්නපු පාසාන වර්ග කීපයකුත් තියෙනවා. ඉතින් පාසාන ගැන හොඳ අවබෝධයක් අපි අද ළමයින්ට ලබා දුන්නා. ඉතින් අපි ආරාධනා කරනවා 2027 තීරි පන්ති වලත් අපි පාසාන බලලම පාසාන පාඩම ඉගෙන ගමු. ලබන මාසේ අපි පාසාන පාඩම පටන් ගන්නවා. එකතු වෙලා තමයි ග්‍රැනයිට් හදලා තියෙන්නේ. හරි. මේක තමයි ෆෙල්ඩ්ස්පාර් කෑල්ල මේක. මේක මයිකා. භූගෝල විද්‍යාව බාතිය රණසිංහ ජාතික මට්ටමේ ප්‍රතිඵලයක් උදෙසා..